ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ Google එක ඕපන් කරගන්න. ඊට පස්සේ මෙතන සර්ච් කරන්න ඕනේ ChatGPT කියලා. ChatGPT එක විතරක් නෙමෙයි, ගොඩක් මේ වගේ කරන්න පුළුවන්. මං දැනට ChatGPT එක තමයි මේ කියලා දෙන්න යන්නේ. ChatGPT එක සර්ච් කරලා මෙන්න මෙතන ChatGPT කියලා තියෙනවා. ඒකට ගියපුවාම ඔයාලට එතන ගියපුවාම පළවෙනි පාර ලොග් වෙනවා නම් ඊමේල් එක ඇඩ් කරන්න. ඊමේල් එක ඇඩ් කරලා ඔයා එතකොට ලොග් වෙන. එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයාලා මෙතන මේ ප්ලස් මාක් එකක් තියෙනවා. මේ ප්ලස් මාක් එක ටච් කරපුවාම තියෙනවා අප්ලෝඩ් ෆයිල් කියලා එකක්. අප්ලෝඩ් ෆයිල් කියන එක ගිහුවම ෆොටෝ ලයිබ්‍රරි ඔයාලගේ නම් කෙලින්ම මේ ගැලරි එකට එයි. දැන් මගේ ෆොටෝ ලයිබ්‍රරි කියලා වැටෙනවා. ෆොටෝ ලයිබ්‍රරි කියන එක දීලා මෙතනින් ඔයාලට ඕන ෆොටෝ එක සිලෙක්ට් කරන්න තියෙනවා. දැන් මං එක්සැම්පල් එක විදිහට මේ ෆොටෝ එක දානවා. මේක ඇඩ් කියන එක බලලා මෙන්න මෙතනින් ආස්ක් එනිතින් කියන එක තැන ටයිප් කරන්න ඕන G H I B L I F Y. මෙන්න මේ විදිහට G H I B L I F Y. ඊට පස්සේ මෙතනින් සෙන්ඩ් කරන්න ඕන ෆොටෝ එකත් එක්කම. හරි, ඒ විදිහට චුටි වෙලා ගියාට පස්සේ මෙන්න මේ විදිහට ෆොටෝ එක ජෙනරේට් කරලා දෙනවා. ඊට පස්සේ ගන්න තියෙන්නේ මේක පොඩි වෙලාවක් ටච් කරන් ඉඳලා මෙහෙම සේව් ටු ෆොටෝස් කියන එක දුන්නාම ඔයාලගේ ගැලරි එකට ෆොටෝ එක නිකම්ම සේව් වෙනවා.